Hi guys, ඉතින් ඕගොල්ලන්ට පේනවා මේ ස්ක්‍රීන් එකේ තියෙන ආට්වර්ක් එක. ඉතින් මේකේ ඕගොල්ලන්ට පේනවා සම්පූර්ණයෙන්ම මේකේ මිස්ට් එකක් ඒ වගේම මේ ෆොග් ලේයර් එකක් තියෙනවා. ඉතින් අද අපි බලන්නේ මේ ෆොග් ලේයර් එක කොහොමද ලේසියෙන්ම හදන්නේ කියන එක. ඉතින් බලන්න මේකේ තියෙන සම්පූර්ණ ක්වොලිටි එක මෙන්න මේ ෆොග් ලේයර් එක අයින් කරොත් නැති වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි ටිකකින් ඕගොල්ලන්ගේ සම්පූර්ණ ආට්වර්ක් එකම වෙනස් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. right? මගේ ලේඅවුට් වින්ඩෝ එකට මේකට ගිහිල්ලා බලුවම මම හදලා තියෙන්නේ මෙන්න මේ වගේ පොඩි ඔබ්ජෙක්ට්ස් ප්‍රමාණයක්. එතකොට මගේ ඒරියා එක කවර් වෙන්න මම මෙතෙන්ද ඇඩ් කරනවා මෙන්න මේ වගේ මෙෂ් කියුබ් එකක්. right? මේ කියුබ් එක සම්පූර්ණයෙන් ස්කේල් කරලා මගේ ආර්ට්වර්ක් එකේ ඔබ්ජෙක්ට්ස් ටික සම්පූර්ණයෙන් මම කවර් කරගන්නවා. ඊට පස්සේ අපි අනිවාර්යෙන් මෙන්න මේකට යන්න ඕනේ. අපේ ෂේඩර් නෝඩ් එඩිටර් එකට ගිහිල්ලා මේකට මැටීරියල් එකක් අසයින් කරන්න ඕනේ. මේ මැටීරියල් එකේ අපි මෙන්න මේ නෝඩ් එක අයින් කරනවා. අයින් කළා අපි principal volume කියන නෝඩ් එක ඇඩ් කරනවා. volume නෝඩ් එකේ මෙන්න මේක මැටීරියල් output එකේ volume කියන එකට. right. අපි දැන් යන් render preview එක. ඉතින් මෙන්න මේ වගේ ලස්සනට volume එකක් අපිට අවිල්ලා තිනවා. density එක අපිට පුළුවන් මෙන්න මේ විදිහට අඩු කරන්න අපේ ඕන ප්‍රමාණය එනකම්. හරි. view එකට යන්න. camera view එකට ගිහිල්ලා ඕගොල්ලන්ට හරියන ප්‍රමාණයට මේකේ density එක කරගන්න. right. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේකට අවශ්‍ය කරන color එකක් තියෙනවා. මෙන්න මේ color කියන attribute එකෙන් bomb color එකක්ද, light color එකක්ද, cool color එකක්ද කියන එක දෙන්න. right. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙන්න මේ fog layer එක add කරගන්න පුළුවන්. මේකේ තව ගොඩක් settings තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් experiment කරලා බලන්න මේ settings ගැන. ඕගොල්ලන්ට solid view එකේදී හැම වෙලාවකම මේක cube එකක් වගේ පේනවා. ඉතින් මේක නැති කරගන්න පුළුවන් object property වලට යන්න. මේ object එක select කරලා මෙන්න මේ විදිහට මේකේ තියෙනවා viewport display කියන එකේ මෙතන තියෙනවා display as texture කියන එක wire කියන එකට මාරු කරන්න. එතකොට ඕගොල්ලන්ට කිසිම කරදරයක් නැතුව මේක select කරගන්න පුළුවන් ඇතුළේ තියෙන objects මෙන්න මේ විදිහට මේ layer එක තියෙද්දි. right. camera view එක දාලා render කරලා බලන්න.